අම්මට සිරි Facebook එකේ අද දැක්කේ පොල්කරු මාව දාලා තියෙනවා පෝස්ට් එකක්. මෙයාගේ උසට මාව එඩිට් කරලා දෙන්න. අම්මට සිරි අපි බලමු කොහොමද කමෙන්ට් එක කියලා. මට සිරි වෙන්න. ඒක නම් පට්ට ආතල් වඩාගෙන ඉන්නේ. අම්මට සිරි බෙල්ල බලහල්ලකෝ. අම්මෝ වඩාගෙන ඉන්නේ මේක කොහොමද? කරේ තියන් ඉන්නේ. ඒ අය කරපු දෙයක්. මට සිරි සීගිරියටත් ගිහිල්ලා. ඔව් ඔව් හොඳටම දීලා තියෙනවා ඈ. කට්ටිය රිප්ලයි කරලා තියෙනවා. පොල්කරු මාමා දාලා තියෙනවා. ආ පොල්කරු මාමා නෙවෙයි නුවන් චාමර වෙන කෙනෙක් නෙමෙයි කියලා. මේකත් මරු. මේ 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 පැත්තකට වෙලා ඉන්නවා නිකන් එබිලා වගේ ඉන්නවා. අම්මට සිරි පොල්කරු මාමා බැඳලා තියෙන්නේ බැඳලා සුද්ධිය. ඒක නම් පට්ට අම්මෝ. සිරාවට මෙන්න දුවන එක්කුත් හදලා. පට්ට මාතල් ඉතින් ඒ අය තමයි ඈ ලංකාවේ කොල්ලෝ. මේ මොකද මේ? පොල් කරු මාමා උරුමෙට්ටකුත් වෙලා යකෝ. බෙල්ල තමයි සුබේ ආතල් ඇදලා තියෙන්නේ ඇදලා. ඔව් ඔව් තට්ටේ පොල් කරු මාමාගේ තට්ටේ ඒක නම් ෂයින් කරලා වගේ තියෙන්නේ තට්ටේ. අම්මට සිරි ඒ පාර පොල් කරු මාමා කෙලින්ම ෆැමිලි එකක් වෙලා තියෙන්නේ. ළමයි හතරක් ඉන්නවා. ඔය මූණු ඔක්කොම එක වගේ. පොල් කරු මාමාගේ මූණ තමයි තියෙන්නේ. මේක නම් වැඩක් නෑ. ඒක නිකන් චොප්පන් වෙලා ඉන්නේ. අම්මෝ අඩේ සිරාවට ඇත්ත වගේ තියෙනවනේ මූ ඒ අයියෙන් හදලා තියෙන්නේ. අම්මට සිරි මෙන්න වැඩේ පොල් කරු මාමා වයසට නෙවෙයි වැඩ ඈ. ඇඳලා තියෙන්නේ බැඳලා. පට්ට කමෙන්ට් එකක් තියෙන්නේ මේකේ. පුටුවක් උඩ නැගලත් ඉන්නවා. අන්න අන්න සුපිරි කොහොමද පොල් කරු මාමාගේ හිනාව. ඇනිමේෂන් එක හදලා තියෙන වීඩියෝ එකක් වගේ. අන්න කෝ දිවක් දානවා. මේක නම් උඹලා බලන්න ඕනේ ඈ. සුපිරි අද ටිකක් මේකේ තියෙන්නේ. හරි ගයිස් ඔන්න එහෙම තමයි තියෙන්නේ සුපිරිම කමෙන්ට් ටික. අම්මෝ මේක දුද්දිත් එක්කම ගහේ නැගලා ඉන්නේ ඈ. ඇත්තටයි පොල්කරු මාමා උසට හරියන්න එඩිට් එකක් දෙන්න කිව්වේ. අප්පු වෙන්න රැවුලත් ඉන්නවා. කනං ජරාව. මේකත් මරු ඈ. නටනවා තියාගෙන. ඉතින් ඇත්ත වගේ තමයි ඈ. බයිසිකලුත් පදිනවා මෙන්න.